කියන්නේ බලය ලබා ගන්න විතරයි ඒකත් එක්ක එකතු වෙන්නේ. එහෙම නැතුව ඔය ප්‍රතිපත්තිමය කාරණා ගැන එහෙම ලොකු එකඟතාවයක් නැහැ නේ. ඇත්ත කතා කරන්න එපා. මේ ආණ්ඩුවේ ක්‍රියාකලාපය සම්බන්ධයෙන් මොකක්ද තියෙන කියවීම? කයිය තමයි මේක කයිවාරුව තමයි. කරයි කියලා කියපු දේවල් ඔක්කොම වෙනාය කරපු දේවල් නේ. මොකද වියදම් අඩු කරා කියන්නේ මන්ත්‍රීවරු නිකන් වැඩ කරනවා කියන්නේ. ඇත්තටම මේ නාම යෝජනා පත්‍රයක්වත් හරියට ඉදිරිපත් කරගන්න බැරුව කොහොමද ගම පාලනය කරන්න හදන්නේ? අයිබෝවන් රට කියවන කට දේශපාලන වැඩසටහන සමග අද අපිත් එක්ක එකතු වෙනවා සමගි ජනබලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී නීතිඥ අජිත් පී පෙරේරා මහතා. අයිබෝවන් ඔබතුමාට. අයිබෝවන් බොහොම ස්තුතියි මට ආරාධනා කිරීමෙන්. ඉතාමත්ම ගෞරවයෙන් පිළිගන්නවා අපේ වැඩසටහනට ඔබතුමාව. මන්ත්‍රීතුමා දැන් ඔබතුමාලා සමගි ජනබලවේගය ජනාධිපතිවරණයේදී පරාජය වුණා. ඡන්ද සංඛ්‍යාව සෑහෙන අඩු වුණා. ඊට පස්සේ පාර්ලිමේන්තු මැතිවරණයේදීත් එම ඡන්ද සංඛ්‍යාව තවදුරටත් අඩු කරගෙන තියෙනවා. එතකොට දැන් අවුරුදු 7කට පස්සේ පළාත් පාලන මැතිවරණය දැන් ඇවිල්ලා තියෙනවා, දින නියම වෙලා තියෙනවා. කොහොමද පළාත් පාලන මැතිවරණයට ප්‍රධාන විපක්ෂයේ විදිහට සමගි ජනබලවේගයේ ලෑස්ති වීම? මම හිතන්නේ අපිට හොඳම කණ්ඩායම ඉදිරිපත් කරන්න පුළුවන් වෙලා තියෙනවා. ලොකු උනන්දුවක් තිබුණා අපේක්ෂකයන් වශයෙන් ඉදිරිපත් වන්න. ඒ වගේම අර 25ක් අනිවාර්ය තරුණ නියෝජනය පිළිබඳව නීතිය මෑතකදී පැමිණියේ. අපි මුලින් හිතුවා අපිට ටිකක් ගැටලුවක් වෙයි කියලා ප්‍රමාණවත් තරම් තරුණ අපේක්ෂකයන් සොයා ගන්න. නමුත් අපි අත්දැකීම් උනේ හැම ආසනයකම අවශ්‍ය තරමටත් වඩා සුදුසු තරුණයන් අයදුම් කරා. ඒ හැම එකකීම අපි තේරුම් ගන්න තියෙනවා හොඳ තරුණ නියෝජනයක්, හොඳ කාන්තා නියෝජනයක්. ඒ වගේම අපේ පරිණත ක්‍රියාකාරීකයන් විශාල ප්‍රමාණයක් ඉදිරිපත් වෙලා ඉන්නවා. ගමට වැඩ කරපු, ගමේ ජීවත් වන, ගමේ මිනිස්සුන්ගේ දුක සැප හොයලා බලන්න පුළුවන්. ප්‍රාදේශ සභාවකින්, නගර සභාවකින් කෙරෙන්න ඕන වගකීම් ගැන හොඳ අවබෝධයක් තියෙන දූෂණයෙන් තොර කණ්ඩායමක් අපි ඉදිරිපත් කරලා තියෙනවා. ඒ නිසා මම විශ්වාස කරනවා අපිට හොඳ ජයග්‍රහණයක් තියෙනවා. ලංකාවේ පළාත් පාලන ආයතන වලින් බහුතරයක් තනිවත් තවත් ප්‍රමාණයක් එක්වත් අපිට පාලන බලය ලබා ගන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. අපි දැක්කා ඇතැම් පළාත් පාලන ආයතන වලට නාම යෝජනා ඉදිරිපත් කරනකොට මේ නාම යෝජනා ප්‍රතික්ෂේප වීම සිද්ධ වෙලා තියෙනවා. ඇත්තටම මේ නාම යෝජනා පත්‍රයක්වත් හරියට ඉදිරිපත් කරගන්න බැරුව කොහොමද ගම පාලනය කරන්න හදන්නේ? නෑ, ඒක හැම පක්ෂයකටම වෙච්ච ප්‍රශ්නයක්. ඒක ආණ්ඩු පක්ෂයටත් සිද්ධ වුණා, අපිටත් සිද්ධ වුණා. ඇත්තටම මේ නාම යෝජනා පත්‍ර සකස් කර ගැනීමේදී නෙමෙයි මේ අඩුපාඩුකම් හැම පක්ෂයකටම වෙලා තියෙන්නේ. දැන් අපේ පක්ෂේ නාම යෝජනා ප්‍රතික්ෂේප වීම බැලුවොත් එහෙම ඒ ප්‍රතික්ෂේප වෙච්ච නාම යෝජනා වලින් වැඩි හරියක් තියෙන්නේ තරුණ නියෝජනය සම්බන්ධව ඔවුන්ගේ වයස සනාථ කිරීමට ඉදිරිපත් කරපු ඔරිජිනල් උපැන්න සහතිකය. ඒ කියන්නේ අර උපත ලියාපදිංචි කරන වෙලාවෙම අම්මා තාත්තා අතර දෙන උපැන්න සහතිකය බාර ගැනීම ප්‍රතික්ෂේප කරලා තියෙනවා සමහර මැතිවරණ කාර්යාලය. ඒක වැරදි. ඒක තමයි ඔරිජිනල් එක. සහතික පිටපත එන්නේ පස්සේ. එතකොට ඒ ඔරිජිනල් පිටපත බාර ගැනීම ප්‍රතික්ෂේප කිරීම තමයි ඔය ප්‍රතික්ෂේප වීම වලින් 8කින් 6කටම හේතුව. ඊළඟට දෙකක් තියෙනවා තාක්ෂණික වෙනත් කාරණා. ඒවා ඒ නාමෝජනා බහර දීම බහරව හිටපු බලයලත් නියෝජිතයන්. ඒ කියන්නේ ආසන සංවිධායකවරුන් අතින් සිදුවුණු ප්‍රමාද දෝෂයන් බව තමයි පෙනෙන්නේ. එතකොට ඒ නිසා මගේ පෞද්ගලික විශ්වාසය එහෙම පක්ෂයේ පැත්තෙන් කිසිම ගැටලුවක් සිදු වුණේ නැහැ. පක්ෂයේ නාමෝජන සකස් කිරීම, අනුමත කිරීම, ඒවා පරීක්ෂා කිරීම ඉතාමත්ම විධිමත්ව සිද්ධ වුණා. කිසිම ගැටලුවක් ඒ ගැන ඇත්තේ නැහැ. ඒ නිසා නාමෝජන ප්‍රතික්ෂේපීමත් මේ පළාත් පාලන ආයතන වල වගකීම් දැරීමත් අතර කිසිම සම්බන්ධයක් නැහැ. ප්‍රධාන අනෙකුත් පක්ෂවල ඒ තියෙන තත්ත්වයක් ඒකයි මම දන්න තරමට. ඔබතුමාලා එක්සත් ජාතික පක්ෂයත් එක්ක එකතු වීම සම්බන්ධයෙන් යම්කිසි සාකච්ඡාවක් ගොඩනැගිලා තිබුණා. මම දැක්කා මෑතකදී විපක්ෂ නායකතුමා කියනවා එක්සත් ජාතික පක්ෂයත් එක්ක සමගි ජනබලවේගයේ එකතු වෙන්නේ නැහැ කියලා. ඒ ස්ථාවරයේද පක්ෂයේ සිටින්නේ? මේ මැතිවරණය සඳහා සන්දානගත වෙන්නේ නැහැ. මැතිවරණයෙන් පසුව අපිට තනිව බලය ලබා ගන්න බැරි පළාත් පාලන ආයතන තියෙනවා නම් එහිදී සුදුසු පක්ෂත් එක්ක අපිට එක්ව බලය ලබා ගැනීමට පුළුවන්. ඒ කියන්නේ බලය ලබා ගන්න විතරයි ඒකත් එක්ක එකතු වෙන්නේ. එහෙම නැතුව ඔය ප්‍රතිපත්තිමය කාරණා ගැන එහෙම ලොකු එකඟතාවයක් නැහැ නේ. ඇත්ත කතා කරන්න එපා. දැන් අපි
අපිට සමගි ජන බලවේගයේ ප්‍රතිපත්ති එක්ක ඒ වගේම සමගි ජන බලවේගයේ නායකත්වයත් එක්ක එක්සත් ජාතික පක්ෂයේ වර්තමාන නායකත්වය හෝ වර්තමාන ප්‍රතිපත්ති එහෙම ගැළපීමක් නැහැ. ඉතිහාසය පිළිබඳ සබඳතාවයක් පමණයි තියෙන්නේ. බිම්මට්ටමේ ඉන්න එක්සත් ජාතික පාක්ෂිකයන්ගෙන් 99%ක්ම මෙවර අපිත් එක්ක ඉන්නවා. ඔවුන් 95%ක්ම මීට කලින් අපිත් එක්ක හිටියා. ඉතුරු පහෙනුත් 4ක් විතර දැන් ඇවිල්ලා තියෙනවා. දැන් උදාහරණයක් විතර මම සංවිධායක ආසන සංවිධායක ධූරය දරන්නේ කළුතර ආසනේ. ලක්ෂණ විජයමාන්න හිටපු සංවිධායකතුමාත් අපිත් එක්ක එකතු වුණා. ඒත් එක්කම ඔහු සමගම තවත් හිටපු മന്ത്രിවරුන් ඇතුළු කණ්ඩායමක් අපිත් එක්ක එකතු වුණා. අපි උන්ට නාම යෝජනා දුන්නා. ඉතින් ඒ වගේ ඇත්තටම එක්සත් ජාතික පක්ෂය කියලා බිම් මට්ටමේ දැන් ඉතුරු වීමක් නැහැ. එක්සත් ජාතික පාක්ෂිකයන්ට දැන් කියන නම තමයි සමගි ජන බලවේගය. මම ඔබතුමාට මෙන්න මේ විදිහේ චෝදනාවක් එල්ල කරොත් ඔබතුමා මොකක්ද දෙන උත්තරේ? දැන් ඔබ කිව්වා ප්‍රතිපත්තිමය එකඟතාවයක් නැහැ කියලා එක්සත් ජාතික පක්ෂය සහ සමගි ජන බලවේගය. නමුත් ආණ්ඩුව පරාජය කිරීම සඳහා පමණක් වන ඒ කාරණාව සඳහා පමණක් වන හේතුව මූලික කරගෙන ඕනෑම පක්ෂයක් එක්ක එකතු වෙන්න තමයි ඔබතුමන්ලා කටයුතු කරන්නේ. එතකොට මේ කියන්නේ ආණ්ඩුව පරාජය කරන්න විතරයි. මම එහෙම කිව්වොත් ඒක නෑ මෙහෙමයි. අපි තනිව තරඟ කරනවා. ඒතර ජනතාව කියන්නේ තනිව බලය ගන්න කියලා නම් අපි තනි බලය ගන්නවා. යම් ප්‍රදේශයක ජනතාව පක්ෂ ගණනාවක් අතර තමන්ගේ ඡන්ද බෙදලා දීලා තනි පක්ෂයකට පාලන බලය ලබා ගන්න බැරි විදිහට පළාත් පාලන ආයතනයක ව්‍යුහය සකස් වෙලා තියෙනවා නම් අපිට තෝරා ගැනීමක් නැහැ. නැවත මෙතිවරණ තියන්න පුළුවන් කමක් නැහැ නේ. එතකොට එකතු විය හැකි කණ්ඩායම් එක්ක දූෂණයෙන් තොර කණ්ඩායම් එක්ක අපි එකතු වෙනවා. මොකද පළාත් පාලන ආයතන පාලනය කිරීමේදී ජාතික මට්ටමේ නායකත්වය පිළිබඳව හෝ ජාතික මට්ටමේ තියෙන ප්‍රතිපත්ති පිළිබඳ කාරණේ වැදගත් කාරණයක් නෙමෙයි. එහෙදි බලන්නේ හොඳ මිනිස්සු ඉන්නවද කියන එක. ඒ නිසා හොඳ මිනිස්සු මොන පක්ෂයෙන් හරිපත් වුණොත් ඒ සියලු දෙනා සමග එක්ව වැඩ කරන්න අපි සූදානම්. සමගි ජන බලවේගයේ නිර්මාණය වෙන්න බලපාපු හේතුවක් තමයි මේ එක්සත් ජාතික පක්ෂයේ දීර්ඝකාලීන පරාජය වීම සහ එක්සත් ජාතික පක්ෂය තුල දෙවනි පෙළ නායකත්වයකට ඉඩක් නොමැතිවීම කියන කාරණා. ඒකත් එක්ක තමයි මේ සමගි ජන බලවේගය නිර්මාණය වෙන්නේ. සමගි ජන බලවේගය තුල පක්ෂ ප්‍රජාතන්ත්‍රවාදයක් නැහැ කියලා දැන් චෝදනාවක් එල්ල වෙනවා. ඒකට හේතුව තමයි දැන් හිටපු සභාපති ෆීල්ඩ් මාර්ෂල් සරත් ෆොන්සේකා මහත්මයා යම්කිසි මත ගැටුම් එක්ක ඉවත් වෙලා තියෙනවා. ඊට පස්සේ පත් කරපු ඉමිතියාස් බාකිර් මාකර් මහත්මයා සභාපති ධූරයෙන් ඉවත් වෙලා තියෙනවා. ඒ වගේම සමගි ජන බලවේගයේ පක්ෂ ව්‍යවස්ථාවට අනුව වසරකින් නායකත්වයේ පත් කරගන්න ඕනේ, වසරින් වසර පත් කරගන්න ඕනේ කියනවා. ඒ කරුණුත් සිද්ධ වෙලා නැහැ කියලා චෝදනාවක් එල්ල වෙනවා. මෙහෙම පළමුවෙන්ම කියන්න ඕනේ ඉමිතියාස් බාකිර් මාකර් මැතිතුමාගේ ඉල්ලාස්වීම අපි බාරගෙන නැහැ. එතුමා පෞද්ගලික කාරණා මත තමයි ඒ ඉල්ලාස්වීම ලිපිය බාර දීලා තියෙන්නේ. නමුත් පක්ෂ නායකත්වයේ බාරගත්තේ නැහැ. අපි විශ්වාස කරනවා එතුමාට අදාළ පෞද්ගලික කාරණා එතුමත් එක්ක සාකච්ඡා කරලා එතුමාගේ වටිනා දැනුම සහාය අපේ පක්ෂයට ලබා ගැනීම කළ යුතුයි. ඒ සඳහා කටයුතු කරනවා කියලා. ඒ වගේම ෆීල්ඩ් මාර්ෂල් ෆොන්සේකා මැතිතුමාගේ තත්ත්වය සම්පූර්ණ වෙනස්. ඔහු එක තැනක ඉන්න පුළුවන් කෙනෙක් නෙමෙයි. පක්ෂයක විනයක් යටතේ ඉන්න පුළුවන් කෙනෙක් නෙමෙයි. ඒ වගේම ඔහු පක්ෂය ඇතුලෙන් පක්ෂයෙන් ඉවත් වෙන්න කලින් පක්ෂයේ කෘත්‍යාධිකාරී මණ්ඩලය තුල කිසි දිනක ඔය කියන විවේචන කරේ නැහැ. මමත් කෘත්‍යාධිකාරී මණ්ඩල සභිකයෙක්, මම පක්ෂයේ ප්‍රධාන විධායක. කවරදාකවත් ෆීල්ඩ් මාර්ෂල් ෆොන්සේකා පක්ෂයේ අභ්‍යන්තරයේ පක්ෂය තුල විය යුතු වෙනස්කම් හෝ පක්ෂයේ අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳ කාරණා සාකච්ඡා කරේ නැහැ. ඔහු මාධ්‍ය ඉස්සරහට ගිහිල්ලා ඔහු විවිධ අදහස් ප්‍රකාශ කරා. ඔහු ජනාධිපති අපේක්ෂකයා වෙන්න කියලා කල්පනා කරා. ඒකට පක්ෂය ඇතුලේ තැනක් නැහැ. අඩු ගානේ ඔහුගේ නමක් යෝජනා කරන්නවත් කෙනෙක් පක්ෂය ඇතුලේ වෙන කෙනෙක් නැහැ. ඒකට කොහොමද පක්ෂ නායකයා වෙන්නේ? එතකොට ඒ අනුව ඔහු ඉවත් වෙලා ගියා. දැනුත් විවිධ ප්‍රකාශයන් කරනවා. ඒතකොට භූමියේ පදනමකුත් නැහැ. ශ්‍රේෂ්ඨ ඉතිහාසයක් තියෙන කෙනෙක්. නමුත් ඉතිහාසයේ හොඳ උපමනින් වර්තමානයේ හෝ අනාගතය තුල දේශපාලනයේ ඔහුගේ භූමිකාව ඉනයින් සනාත වෙන්නේ නැහැ. ඒ වගේම පක්ෂයේ ව්‍යවස්ථාව අනුව හැම කටයුත්තක්ම සිද්ධ වෙනවා. සමහරවිට පක්ෂ සම්මේලන සිදු කිරීමට ප්‍රමාදයක් තියෙන්න පුළුවන්. ඒත් දැන් මේවර පක්ෂ සම්මේලනය මේ අප්‍රේල් මාසයේ 3 වෙනිදා හයිට් පිටියේදී පැවැත්වෙනවා. අපි ඒ පක්ෂයේ ප්‍රතිපත්ති අනුව පක්ෂයේ ප්‍රතිපත්ති ප්‍රකාශය අනුව ඒ වගේ පක්ෂයේ ව්‍යවස්ථාව අනුව අපි මේ පියවර ගන්නවා. ඉතින් අපිට මේ වෙලාවේ පක්ෂ නායකයා වෙනස් කිරීම පිළිබඳව හෝ පක්ෂයේ ප්‍රධාන නිලතල වෙනස් කිරීම පිළිබඳව විශේෂ ගැටලුවක් මතුවලා නැහැ. මේ වගේ මැතිවරණයක් මැද්දේ අපි කොහොමද ඒක කරන්නෙත් නැහැ. ඒකට සුදුසු අවස්ථාවක් ආවහම
ඒ තනතුරු වලට පත් වෙච්ච කවුද කියලා අපි ඉතින් විතර සලකා බලාවි. දැන් පක්ෂයේ එක්සත් ජාතික පක්ෂයේ අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදය නැති නිසා ඒකෙන් එළියට ආපු කෙනෙක් වශයෙන් ඒකට පුරෝගාමියෙක් වෙච්ච කෙනෙක් විදිහට මට කියන්න පුළුවන් සමග ජන බලවේගය ඇතුළේ එහෙම ගැටලුවක් නැහැ. නමුත් ඉමිතියාස් බාකිර් මාකර් මහත්මයා යම්කිසි යෝජනාවලියක් ලබා දීලා තියෙනවා නේද පක්ෂයට මෙන්න මේ ප්‍රතිසංස්කරණ විය යුතුයි කියලා. ඒ පිළිබඳව පක්ෂයේ ඒ තරම් උනන්දුවක් දැක්ුවේ නැහැ කියලා චෝදනාවකුත් නැගිනවා. ඉල්ලාස්වීමේ ලිපිය වෙනි කරුණක් නැහැ. එතුමා ඉල්ලාස්වීමට ප්‍රථම එතුමා අදහස් කීපයක් දැක්වුවා. ඒකේ අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳ කාරණා නැහැ. එහි තිබෙන්නේ පක්ෂ ප්‍රතිසංස්කරණය පිළිබඳ එතුමාගේ අදහස්. ඒන් සමහර අදහස් ක්‍රියාත්මක වෙලා තියෙනවා, සමහර අදහස් ක්‍රියාත්මක වෙලා නැහැ. ඉතින් අපි එතුමාගේ අදහස් වලට ගරු කරනවා. නමුත් ඒ පක්ෂ අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳ ප්‍රශ්නයක් මත නෙමෙයි එතුමා ඉවත් වෙන්නේ. පක්ෂයට තියෙන තවත් චෝදනාවක් තමයි මේ පක්ෂයට අවශ්‍ය කාර්ය කරගත්තට පස්සේ යම් යම් පුද්ගලයින් ඉවත් කරලා දානවා කියලා. ඒකට හොඳම උදාහරණය තමයි මේ දමිතා අබේරත්න. එතුමිය මේ අරගලේ හිටියා. ඊට පස්සේ සජිත් ප්‍රේමදාස් මහත්මයාට ජනාධිපතිවරණයේදී සහයෝගය දක්වන්න ආවා. ඊට පස්සේ මහමැතිවරණයට නාම යෝජනා ලබා දෙනවා කියලා ඇවිල්ලා රවට්ටලා එතුමියව අතෑරලා දැම්මා කියන චෝදනාවක් එල්ල වෙනවා. මම හිතනවා දමිතා අබේරත්න මහත්මියගේ මේ ප්‍රශ්නේ හරි කනගාටුදායක දෙයක්. පළවෙනි දේ එතුමියගේ පළමුවෙන්ම එතුමිය අපිට ජනාධිපතිවරණයේදී කරපු සේවය අපි අගය කරනවා. ඒ වගේම එතුමිය පක්ෂ බෙහෙදයක් නැතුව අරගලයේදී ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන් කරපු සේවයත් අගය කරනවා. පාර්ලිමේන්තු මැතිවරණයක් සඳහා ඉදිරිපත් වෙනවා නම් හුඟක් දේවල් කල්පනා කරන්න තියෙනවා. මොන දිස්ත්‍රික්කෙන්ද ඉදිරිපත් වෙන්නේ? ඒකට පදනමක් තියෙනවා. දැන් මම කළුතර දිස්ත්‍රික්කයෙන් තරඟ කරන්නේ මම ඉපදුණු ජීවත් වුණු මගේ අධ්‍යාපනය ලැබපු සමාජ කටයුතු කරපු වෘත්තීය කටයුතු කරපු දිස්ත්‍රික්ක නිසා. එතකොට ඒ වගේ හැම කෙනාටම මොනවා හරි පදනමක් එහෙම තියෙනවා. එහෙම පදනමක් නැත්නම් තමන් යම් විශේෂිත තමන් ජීවත් වෙන ප්‍රදේශයෙන් බැහැර ප්‍රදේශයක් තෝරගන්නවා නම් කල් තියලා ඒ ප්‍රදේශ වලට ගිහිල්ලා දේශපාලනය කරන්න. එතකොට දමිතා අබේරත්න මහත්මිය සම්බන්ධ කාරණේ ආවේ ප්‍රායෝගික මේ භූමියේ දේශපාලනය පිළිබඳ ප්‍රශ්නේ. ඉතින් එතුමිය සම්මානලාභී කලාකාරිනියක් හැටියට එතුමියට වෙච්ච අවනම්බුවක් තියෙනවා ඒ ක්‍රියාවලිය තුල. ඒ කියන්නේ නම යෝජනා වෙලා පසුව ඉවත් කරලා යම් මේ කනගාටුවක් අපිට තිබෙනවා. නමුත් ඒක එතුමිය පාවිච්චි කරලා ඉවත් කරා කියන එකට වඩා මැතිවරණයක් සඳහා ඌ සූදානමක් එතුමියට තිබුණේ නැහැ. එහෙම වුණා නම් කල් තියලා ආසන සංවිධායකකමක් අරගෙන ඒ බෑ සංවිධාන කටයුතු කරලා එහෙම කරන්න තිබුණා. ඒ එහෙම කිසිම සූදානමක් නැතුව එකවරම තමන්ට ආගන්තුක දිස්ත්‍රික්කයකින් නාම යෝජනා බලාපොරොත්තු වීම තුළ ඒ දිස්ත්‍රික්කයේ දේශපාලනය කරපු කාලයක් තිස්සේ කරපු ක්‍රියාකාරිකයන් පෞද්ගලිකව කල්පනා කරන්න පුළුවන් අපිට අසාධාරණයක් වෙනවා. ඒ නිසා මේ කැපවීම කියන එක එකයිකට පමණක් නෙවෙයිනේ. කැපවීම කරපු විශාල ප්‍රමාණයක් ඉන්නවා. ඒතකොට ඒ කැපවීම කරපු විශාල ප්‍රමාණයක් අතර ගැටලුවක් ඇති වුනහම නායකත්වයට සිද්ධ වෙනවා යම් තීරණයක් ගන්න. ඉතින් මම එතුමිය ගැන කනගාටු වෙනවා. නමුත් පාර්ලිමේන්තු මැතිවරණය තරඟ කරනවා නම් ඉතින් ඒක වෙන වැඩක්. ඒක සඳහා හොඳ පෙර සූදානමක් භූමියක් තියෙන්න ඕනේ. ගෞතම් අදානි මහත්මයා මෙරට සිදු කරපු ඒ ව්‍යාපෘතිය සුළං බල ව්‍යාපෘතිය සඳහා ආයෝජනය කිරීම සම්බන්ධයෙන් ඔබතුමා දැඩි ලෙස ඒක විවේචනයට ලක් කරා. එතකොට අන්තිමට දැන් ගෞතම් අදානි මේ ව්‍යාපෘතිය අකුලගෙන ගියා. කොහොමත් අයවැය පිළිතුරු කතාවේදී ජනාධිපතිවරයා මේක සම්බන්ධයෙන් කියනවා මේ අකුලගෙන යන්න හේතු උනේ ඒක අජිත් මන්ත්‍රීවරයාගෙන් අහගන්න කියලා. ඇත්තටම මේ ව්‍යාපෘතිය කොතනද අවුල තියෙන්නේ? අපේ විදුලි බල පනත අනුව විදුලි ව්‍යාපෘතියක්. ඒක සූර විදුලිය වෙන්න පුළුවන්, සුළං විදුලිය වෙන්න පුළුවන්, ඒක තර්මල් පාව වෙන්න පුළුවන්, ගලංගුරු වෙන්න පුළුවන්. රටක් අතර ඇති කරගන්න ගිවිසුමක් මත ඉදිකරන ව්‍යාපෘතියක් නෙමෙයි නම්, කියන්නේ ගවර්න්මන්ට් ටු ගවර්න්මන්ට්, නැත්නම් G to G නෙමෙයි නම් අනිවාර්යයෙන්ම තරඟකාරී ටෙන්ඩර් කැඳවීම කරන්න ඕනේ. කියන්නේ තරඟකාරයෝ අතර අවස්ථාව දෙන්න ඕනේ. එතකොට මේ සුළං ඔබ දන්නවා මන්නාරමේ සහ පුනරීන් වල ලෝකයේ තිබෙන විශිෂ්ටතම සුළං විදුලි අවස්ථාවක් තියෙනවා. ප්ලාන්ට් ෆැක්ටර් එක 145ක් විතර වෙනවා. ඉතාමත්ම විශිෂ්ටයි. ලෝකෙම රත්තරන් වගේ වටින තරම්. ඒතර මේ තැන්වල විදුලිය නිෂ්පාදනය කළා ලංකාවේ ආණ්ඩුවට විකිණීමේ ව්‍යාපාරික අවස්ථාව කියලා කියන්නේ බිලියන් ඩොලර් ඔපචුනිටි. බිලියන් ඩොලර්. ඒතකොට මේ අවස්ථාව නිකන් ආවට කියලා දෙන්න බෑ. ඒතර අපේ විදුලි බල පනතම කියනවා ටෙන්ඩර් කරන්න ඕනේ. දැන් අපේ මන්නාරමේ මෙගොට් 200ක් ටෙන්ඩර් කරනවා නම් ඒ සඳහා අවස්ථාව
ලෝකෙට දැනුම් දෙන්න. දැන් මීට කලින් මෙගොට් 50ක් ටෙන්ඩර් කරා. දැන් තවත් 50ක් ටෙන්ඩර් කරනවා. මම තමයි ලංකාවේ සූර්ය විදුලි බලය සහ සුළං විදුලිය ටෙන්ඩර් පටන් ගත්තේ. මම 2016 දී අපේ යාපනයේ මෙගොට් 20ක් පළමු ටෙන්ඩරේ දැම්මා. හොඳ මිලක් ගත්තා. කවුරුත් කෝ ටෙන්ඩර් කරන්න බැහැ කියලා කරා. ඒ වගේම සූර්ය විදුලි බලය පළවෙනි වතාවට ටෙන්ඩර් කරේ මම. ඒකට ප්‍රතිපත්ති ඉතා අසීරු තීරණ මේවා බොහොම මොකද මේවා මේ කෝටි ප්‍රකෝටි ගණන් වටිනා ව්‍යාපාරික අවස්ථාවන් කවුරුත් කැමති නැහැ ටෙන්ඩර් කරන්න හැමෝටම ඕනේ කීයක් හරි පගාවක් දීලා ඇමතිට පගාවක් දීලා ආණ්ඩුවට පගාවක් දීලා මේ අවස්ථාව ගන්න. එහෙම තමයි මේ අපේ රටේ පෞද්ගලික අංශය සකස් වෙලා තියෙන්නේ. ඒ ඔක්කොම පැත්තක දාලා තරඟකාරී 100% පිරිසුදු දූෂණයෙන් තොර මත දැන ඔය කාලේ එක නඩුවක්වත් 2015 ඉඳලා 2019 වෙනකන් විදුලි බල මණ්ඩලයේ ආශ්‍රිත එක නඩුවක්වත් එක දූෂණයක් සිදු වුණා කියලා නඩුවක්වත් දෙන්න. සමහර බොරු නඩුත් දානවනේ. නඩුවක්වත් දැම්මේ නැහැ. ඒ තරම් පිරිසුදු අපි අපේ රාජකාරී කරා. ඒ නිසා විදුලි බල පනතේ තියෙන බොහොම පැහැදිලිව අනිවාර්යෙන් ටෙන්ඩර් කරන්න ඕනේ. එතකොට අදානි මේක ගත්තේ ගවර්න්මන්ට් ටු ගවර්න්මන්ට් කියලා රවට්ටලා ගත්තේ. කැබිනට් මණ්ඩලය තීරණය කරා අදානි ඉන්දියානු ආණ්ඩුව කියලා. එතකොට අදානි ග්‍රීන් එනර්ජි කම්පැනි කියන එක ඉන්දියානු ආණ්ඩුව නෙමෙයිනේ. හරි? එතකොට ඉන්දියානු ආණ්ඩුවේට සම්බන්ධ ඇති දේශපාලනිකව. නමුත් ඉන්දියානු ආණ්ඩුව නෙමෙයි. ඒතර අපිට විශේෂ සහනයකට ඉන්දියානු ආණ්ඩුවේ වැඩක් කරනවත් නෙමෙයි. ඒ ගිවිසුම් වල එහෙම දෙයක් ඇත්තෙත් නැහැ. ඒතර ඒ නිසා ඒ කරපු වැඩේ වැරදි. ඒ නිසා ඒක නීතියට විරුද්ධයි. ඒ නිසා තමයි බොහෝ දෙනෙක් ශ්‍රේෂ්ඨාධිකරණේ නඩු පැවරුවේ. ඊළඟ කාරණේ තමයි මේ දීපු මිල. දැන් එදා පාර්ලිමේන්තුවේදී අනුරපොල් සනායක මහත්මයා ඒ මාව සඳහන් කරලා ඒක ප්‍රශ්න කරන්න හේතුවක් තිබ්බා. එකක් මම මේ දූෂණයෙන් තොරව පුනර්ජනනීය බල ශක්තිය මිලදී ගැනීම පිළිබඳව එදා ඉඳලා පෙනී හිටියා. ඒක මේ ලේසි වැඩක් නෙමෙයි ඒ අභියෝගේ බාරගන්නේ. දෙක අදානියගේ තරාතිරම නොදැන නෙමෙයි. හරි? බහුදේශපාලනය තුල අදාන්න තියෙන වටිනකම අදානි සහ ඉන්දියානු ආණ්ඩුව අතර තියෙන සම්බන්ධතාවය ඒවා දැනම අදානි ව්‍යාපෘතිය දූෂිත බව සහ ඒක රටට අහිත කර බව මම කියා සිටියා. මම තමයි පළමු විවේචනයේ අරන් ආවේ ඉන්දියාවේ විශාල ප්‍රචාරයක් ලැබුණා මම ඒ වෙලාවේ මේකට විරුද්ධව ප්‍රකාශ කරාම ඒත් එක්කම මම දිගින් දිගට ස්ථාවරය අරගෙන ගියා. ඒත් එක්කම ජනතාව ඒ ශක්තිමත් වෙලා මම විතරක් නෙමෙයි මේ පිළිබඳ අවබෝධ දින ඉදිරිපත් වුණා. එතකොට ඕන් ඉදිරිපත් කරපු මිල තමයි US ඩොලර් 8.26. හැබැයි අදානි සමාගමම ඉන්දියාවේ US ඩොලර් 7.4කට විතර සුළං විදුලි බලය දෙනවා. ඒතර ඉන්දියාවේ මේ තරම් ප්ලාන්ට් ෆැක්ටරි එකක් ඇත්තෙත් නැහැ. ඒ කියන්නේ ඵලදායීතාවයේ ඇත්තෙත් නැහැ. ඉන්දියාවට මේ තරම් හොඳ සුළං නැහැ. ඒක කතාව ඒක. එතකොට එක දිගට සුළං ඇත්තෙත් නැහැ. නමුත් ඉන්දියාවේ අදානි මීට වඩා අඩු මේ තත්ත්වයන් යටතේ US ඩොලර් 7.4කට ඉන්දියානු ආණ්ඩුවට දෙනවා. හරි? එහෙම දෙන්නේ ඇයි? ඉන්දියාව තුල තවත් ව්‍යාපාරිකයෝ ඉන්නවා මේ ව්‍යාපාරේ ඉන්නේ. ඔවුන් තරඟ කරනවා. ටෙන්ඩර් රට ඇතුලේ ටෙන්ඩර් දානවා. දැන් ඉන්දියාවේ දෙන්නේ අන්සොලිසිටඩ්. හරි? ඒතර ඉන්දියාව ඇතුලේ ඔවුන් තරඟ කරනවා. ඒ තරඟේ අවස්ථාව ගන්න අඩුම ගානට ලන්සෝ දානවා. රයිට්? එතකොට ඒ නිසා මේ මෙතන ටෙන්ඩර් නොදෑම වරදක් ඒ වගේම අන්සොලිසිටඩ් එකට දීපු ගාන අදානිම ඉන්දියාවේ දෙන ගාන වගේ දෙගුණයක්. හරි? එතකොට අවුරුදු 20ක් 25ක් අපිට මේ විදුලිය සපයනකොට ඩොලර් බිලියන ගානක අවශ්‍යයක් අපිට සිද්ධ වෙනවා. ඒ වගේම ඊටාම පහසුවෙන් ටෙන්ඩර් කැඳවන්න පුළුවන්, ඊටාම පහසුවෙන් ආයෝජකයන් ගෙන්න ගන්න පුළුවන් ව්‍යාපෘතියක්. ඒ නිසා තමයි මේකට විරුද්ධ වුණේ. අනුරපොල් සනායක මහත්මයා කිව්වේ අජිත් පෙරගේ ස්ථාවරය සමග එකගයි කියලා. අපේ පක්ෂයේ ස්ථාවරයත් ඒකයි. ඒ ගැන කිසිම ගැටලුවක් නැහැ. අපි නැවත කියා සිටින්නේ ශ්‍රී ලංකාවේ පුනර්ජනනීය බල ශක්තිය පිළිබඳ දැන් තියෙන විශේෂයෙන්ම සුළං සහ සූර්ය බලය පිළිබඳ අවස්ථාවන් තරංගකාරී ක්‍රමවේදයන් තුල ව්‍යාපාර වලට ලබලා දෙන්න. එතකොට තමයි සුළං විදුලියෙන් සූර්ය විදුලියෙන් අපේ රටේ විදුලි මිල අඩු වෙන්නේ. පාරිභෝගිකයට අඩු මිලකට විදුලිය ගන්න පුළුවන් වෙන්නේ එතකොටයි. සමාජයේ මේ දවස්වල තියෙන කතාබහක් තමයි මේ පොලිස්පතිවරයා සම්බන්ධයෙන් තියෙන කතාබහ. සමගි ජනබලවේගය දැන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාවේදී පොලිස්පතිවරයා පත් කිරීම සම්බන්ධයෙන් විරෝධය පළ කරා. එතකොට මේ වෙනකොට දැන් පොලිස්පතිවරයා ඉවත් කිරීම සම්බන්ධයෙන් යෝජනාවක් ඇවිත් තියෙනවා. මොකක්ද ඇත්තටම සමගි ජනබලවේගයේ ස්ථාවරය සහ ඉදිරි කටයුතු මේ සම්බන්ධයෙන්? වර්තමාන පොලිස්පති දේශබන්දු තෙන්නකෝන්
එම තනතුර දැරීමට සුදුසු පුද්ගලයෙක් නෙමෙයි. ඔහුගේ චරිතය දූෂණය වූ චරිතයක්. ඔහු කුමන ආකාරයේ පුද්ගලයෙක්ද කියලා මේ රටේ කාරණා දන්න කවුරුත් දැනගෙන හිටියා. ඒ නිසා තමයි රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ආණ්ඩුව ඔහුගේ නම යෝජනා කරාම පොලිස්පති ධූරයට ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සභාවේදී සජිත් ප්‍රේමදාස විපක්ෂ නායකතුමත් කබීර් හෂීම් මැතිතුමත් දෙදෙනාම ඒට තරයේ විරුද්ධ වුණේ. සිවිල් සමාජ නියෝජිතයන් ඒට විරුද්ධ වුණේ. නමුත් නිසලෙස යෝජනාව සම්මත වෙන්නේ නැතුව යෝජනාවට පක්ෂව තිබුණේ ඡන්ද 4යි. පක්ෂව ඡන්ද 4ක් පමණක් තිබියදී ඔහු නිසලෙස ආණ්ඩු ව්‍යවස්ථා සභාවේ නිර්දේශ වී ඇතැයි යන සාවද්‍ය පදනම මත රනිල් වික්‍රමසිංහ මහත්තයා ඔහු පොලිස්පති කරා. ඒ අවස්ථාවේදී ශ්‍රේෂ්ඨාධිකරණයට නඩු ගියා. ඒ නඩුවේදී සජිත් ප්‍රේමදාස මැතිතුමත් කබීර් හෂීම් මැතිතුමත් ශ්‍රේෂ්ඨාධිකරණයට ගිහිල්ලත් කිව්වා අපි මෙන්න මේ තීරණය ගත්තා මොහු නුසුදුසුයි මෙන්න මේ කාරණා නිසා. දැන් පත් වුණාට පස්සේ ඔහුගේ හැසිරීමෙන් පෙනුණා ඔහු මේ ඉහළ ධූරය දරන්න තරම් චරිත ශක්තියක් තියෙන කෙනෙක් නෙමෙයි. ඔහුට අදාළව මහේස්ත්‍රාත් අධිකරණයේ චෝදනාවක් එල්ල වුණාම ඊළඟ පැය කිහිපය තුළ අධිකරණයට ගිහිල්ලා කරුණු කියලා සහනයක් ලබා ගන්නවා විනා අධිකරණයේ මගහැර සිටීමේ මොකද දැන් සාමාන්‍ය කෙනෙක් නම් කියන්න පුළුවන් පොලිසියෙන් මට ගහයිත් දන්නේ නැහැ ගහලා පාපෝච්චාරණයක් ගනිත් දන්නේ නැහැ එහෙම නැත්නම් ආයුධ පෙන්නන්න අරගෙන ගිහලා කියලා මරලා දායිත් දන්නේ නැහැ එහෙම ඒ වගේ බයක් ඇති වෙන්න පුළුවන් සාමාන්‍ය මිනිහෙකුට. හැබැයි මේ රටේ ධූරදරන පොලිස්පතිවරයාට එහෙම අභියෝගයක් නැහැ නේ අපි තේරෙනවනේ. එතකොට ඔහු දවස් 20ක් අධිකරණය මගහැරියා. මම හිතනවා ඉතුරු වැරදි සියල්ලම නැති වුණත් කියන්නේ අධිකරණය මගහැර පොලිසිය මගහැර දවස් 20ක් සැඟවී සිටීම මගින් ඔහු පෙන්눔 කළා තියෙනවා ඔහු චරිත පරිශුද්ධියක් නැති පුද්ගලයෙක් බව. ඒ නිසා ඉහළ ධූරයන් වලින් ඉවත් කිරීම පිළිබඳ රටේ නීතියක් තියෙනවා. ඒ නීතිය ප්‍රකාරව ආණ්ඩුව දැන් යෝජනාවක් ගෙනලා තියෙනවා. ඊට කලින් මමත් පෞද්ගලිකව කිව්වා මොහොව මේ ධූරයෙන් දැන් ඉවත් කළ යුතුයි. ඔහු ස්ථීර ධූරය තුල රඳවා ගැනීම නුසුදුසුයි කියලා. මොකද රටේ පාතාලයේ අපරාධ වැඩි වෙලා තියෙනවා. වෙඩි තැබීම් වැඩි වෙලා තියෙනවා. රටේ ස්ථීර පොලිස්පති කෙනෙක් ඕනේ. යම් දර්ශනයක් තියෙන, යම් වැඩපිළිවෙලක් තියෙන කාලයක් ඒ ධූරය දරන්න පුළුවන් පොලිස් දෙපාර්තමේන්තුවේ නායකත්වය දෙන්න පුළුවන් විදිහේ ඉහළ ගුණාත්මක භාවයකින් යුතු පොලිස්පතිවරයෙක් ඕනේ. ඒතර අන්න ඒ පොලිස්පතිවරයා පත් කරගන්න අවස්ථාව සලසන නම් දේශබන්දු ඉවත් කරන්න ඕනේ. ඒ නිසා මෙම ඉවත් කිරීම කළ යුතුයි කියලා අපි යෝජනා කරා. නමුත් ආණ්ඩු අපිට යෝජනා කරලා අපිට ඡන්ද ප්‍රමාණයක් නැහැ යෝජනාව අරගෙන එන්න. දැන් ආණ්ඩු යෝජනාව අරගෙන එලා තියෙනවා. අපි ස්ථීරසාරවම මේ යෝජනාවට පක්ෂව ඡන්ද දෙනවා. බෙදීමකින් තොරව. අයි පොලිස් ප්‍රිය පැත්තකටවත් ගන්න නුසුදුසු පුද්ගලෙක්. පොලිස්පති කමට පත් කරන්නේ නෙමෙයි. හරි? ඔහු අරගලයට පහර දෙන වෙලාවේ හැසිරෙච්ච විදිය හරි අපි දැක්කනේ. මේ පොතේ පතේ නැති වුණාට උසාවියෙන් වරද කරගෙන නැති වුණාට ඔහු ඒ පහර දීමට මේ උඩගෙඩි දීපු නිසා වෙච්ච විනාශය අපි දැක්කනේ. ඒ නිසා මම හිතන්නේ මේ රටේ මිනිස්සු මේ දැකපු ටික ඇති ඔහු දුරෙන් පහ කරා. ඔබතුමාට මේ ආණ්ඩුවේ ක්‍රියාකලාපය සම්බන්ධයෙන් මොකක්ද තියෙන කියවීම? කයිය තමයි. මේක කයිවාරුව තමයි. කරපු එක වැඩක් නෑනේ. දැන් ඔබ අහන් හිටියනේ පාර්ලිමේන්තුවේ මේ අයවැය අවසාන කතාව මුදල් නැමැතියට. ඒ කරයි කියලා කියපු දේවල් ඔක්කොම විනාය කරපු දේවල් නේ. දැන් බල ශක්තිය පිළිබඳ කිව්වා සියඹල ආණ්ඩුව සූර්ය බල ව්‍යාපෘතිය අපි කරනවා කියලා. කවුද පටන් ගත්තේ? අජිත් පෙරේරා. හරි? ඉඩම් තෝරගන්න ඒ භූමිය පරීක්ෂා කරන්න යන එක බව මම කරේ. ඊට පස්සේ ඒ පිළිබඳ මේ මූලික කටයුතු කරලා ඉඩම් පවරගෙන ඒ සියල්ල සිද්ධ වෙලා ඊළඟට ඒ පිළිබඳව ටෙන්ඩර් කැඳෙව්වේ වික්‍රමසිංහ මහත්තයා ගන්නවා. හරි? තෝරා ගැනීම කරේ වික්‍රමසිංහ මහත්තයා ගන්නවා. එතකොට අස්සම් ගන්න මේ කොලයක් අස්සම් කළා ඇති. ඒක තමයි කියන්නේ. ඊට පස්සේ කො මෙගාවොට් 50ක් අපි සුළං විදුලි බලය දුන්නා කියලා. ඒකේ ටෙන්ඩර් එක දැම්මේ වික්‍රමසිංහ මහත්තයා. ඔහුගේ ආණ්ඩුව. ඔහු ජනාධිපති හැටියට. ඊට පස්සේ ඒ ටෙන්ඩර් එකේ අඩුපාඩුකම් තියෙනවා. එතකොටම මේ ටෙන්ඩර් කාර්යපටිපාටි පිළිබඳ බලවත් වරදක් තියෙනවා. දැන් ඒකට අස්සම් කළා කියනවා අපි තමයි මෙගාවොට් 50ක් දුන්නේ කියලා. අඩුම මිලට 4.62ට දුන්නා කියලා කියනවා. ඒතර 4.62ට මේ දෙන්න ටෙන්ඩර් එක දැම්මේ වික්‍රමසිංහ මහත්තයා. ඒතර අනුර කුමාර දසනායක පටන් අරගෙන ක්‍රියාත්මක කළ ප්‍රතිඵල ලැබුණු මොකුත් තාම නැහැ. කයියම තමයි. මේක කයිය නායකයි කතාවක් නෑ. මේ අර ඉතිහාසය ඔහු කරපු කතා සහ දැන් කරන කතා වෙනස සංසන්දනය කරමින් ඔය මේ YouTube වලම දැන් ගොඩාක් මේ තියෙනවා. හරි? ඉතින් හිනාව විතරක් නෙමෙයි
අපි කල්පනා කරන්න ඕනේ මොනතරම් රැවටීමක්ද මේ රටේ මිනිස්සු ලැක්කුණේ කියලා. නමුත් වියදම් අඩු කරලා තියෙනවා, නාස්තිය අවම කරලා තියෙනවා, දූෂණය වංචාව අවම කරලා තියෙනවා කියනවා. මොකද වියදම් අඩු කරා කියන්නේ മന്ത്രിවරු නිකන් වැඩ කරනවා කියන්නේ. ඔය පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට විශාල මුදලක් ගෙවනවා. ඔය සමහර පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ලක්ෂ 5ක් විතර මාසික පඩිය හම්බ වෙනවා. මේ කොළඹ සහ අවට දිස්ත්‍රික්ක වල රුපියල් ලක්ෂ 3ක් විතර මාසික පඩියක් හම්බ වෙනවා. ඒ සම්පූර්ණ පඩියම පක්ෂයට අරගෙන ඒ ඔවුන් තීරණය කරන ප්‍රමාණයක් ආපහු දෙනවා. ඒ දෙන ප්‍රමාණය අපිට කියන්නේ නැහැ. අර മന്ത്രിවරයා කියනවා අපි ස්වේච්ඡාවෙන් වැඩ කරන්නේ. අපේ පඩිය පක්ෂයට දෙනවා. දැන් කවුරුත් කියන්නේ පක්ෂෙන් ආපහු දුන්න ගන්න කියලා. දැන් සැරෙන් සැරේ නම් ওই විවිධ රූපවාහිනී වැඩසටහන් වල තාප්පෙට හෙත්තු කරලා ගහුවම දෙනව නේද? ආපහු ගන්නව නේද? කීයක් හරි දෙනව නේද? කියන්න ගාන ගහුවම ඔව් දෙනවා තමයි. ඉතින් ගාන නම් කියන්න බෑ කියලා දැන් ওই වැඩසටහන් එනවනේ කියන්නේ. හරි එතකොට දැන් මේ ස්වේච්ඡාවෙන් වැඩ කරනවා කියන එක සම්පූර්ණ මිත්‍යාව. ඒ කියන්නේ ආණ්ඩුවේ මහජනතාවගේ මුදල් මහා භාණ්ඩාගාරයෙන් අරගෙන മന്ത്രിවරයාගේ account එක හරහා JVP account එකට යනවා. JVP account එකෙන් ඔවුන් තීරණය කරන මුදල් ප්‍රමාණයක් ආපහු ඒ മന്ത്രിවරයාට දෙනවා. ඔහුගේ මෝටර රථය නඩත්තු කරන්න පක්ෂයෙන්, ඔහුගේ රේදුර නඩත්තු කරන්න පක්ෂයෙන්, ඒ වගේම ජීවත් වීමට සහ අනිකුත් වියදම් වලට පක්ෂයෙන් මුදලක් දෙනවා. ඒ මුදල අපිට කියන්නේ නැහැ. අපිට කියන්නේ පුරවැසියට කියන්නේ නැහැ. අර മന്ത്രി කියනවා ස්වේච්ඡාවෙන් අපි වැඩ කරන්නේ. බොරු. ඔය අඩු කරපු වියදම් වල ප්‍රමාණය රටේ සම්පූර්ණ වියදම් වලින් කොච්චරද කියලා තාම කවුරුත් ගණන් හදලා නැහැ. කරපු වැඩක් නෑ නේද? මේ යම් වරප්‍රසාද ජනාධිපති කෙනෙකුට දෙන්නේ. හරි යම් වරප්‍රසාද ජනාධිපති කෙනෙකුට දෙන්නේ වැඩ කරන්නනේ. ඉතින් වැඩවල ප්‍රතිඵල තියෙන්න එපා. ඉතින් මොකුත් නෑනේ. තම කයියම තමයි. දැන් මේ දිගටම ලයිස්තු. දැන් බලන්න හොඳම උදාහරණේ. හරි. දැන් මම නියෝජනය කරන කරුතර දිස්ත්‍රික්කයේ විශාල බාර ප්‍රමාණයක් දීලා තියෙනවා. වික්‍රමසිංහ මහත්තයා දූෂිත විදිහට මේක දුන්නේ. ඡන්දෙට මුදල් හොයාගෙන තමයි කරේ මේක. මම හොඳ ආකාරයක කියන්න පුළුවන්. ඒ පගාව දීපු මිනිස්සු කයිවාරු ගහනවා. අපි රනිල්ට පගාව දීලා මේ පර්මිට් ගත්තා. ඒතර අපිත් කිව්වා මේක දූෂිතයි කියලා. අපි සමහර තැන්වල උද්ඝෝෂණ මහජන උද්ඝෝෂණ පවා පැවැත්තුවා. ඒ වගේම මේ JP එකත් කිව්වා මේක දූෂිතයි කියලා. ඊට පස්සේ මොකද පළවෙනි ලයිස්තුව? බාරල් දීපු ලයිස්තුව. මොකද කරේ? ලයිස්තුව කියවල නිකන් හිටියා. ඊට පස්සේ ආණ්ඩුවට සම්බන්ධ මැති ඇමතුරු අරගලයෙන් හානියටපත් වුණා කියලා ඕනවට වඩා වැඩි වන්දියක් ලබා ගත්ත බව ප්‍රකාශ කරනවා. මට හිතෙනවා ඒක ඇත්තක් කියලා. බොරු වන්දියක් අරන් තියෙනවා. ඕනට වඩා. එතකොට දැන් ලයිස්තුව කිව්වා. යාපෝ ගත්තද? නැහැ. ඒ කියන්නේ මාධ්‍ය සංදර්ශන. එච්චරම නෙවෙයි. ඒ කියන්නේ කයනායක කියන්නේ ඒ කියන්නේ දැන් ලයිස්තු. නමුත් ඔබතුමල්ලා දැන් 2015 බලයටපත් උනේ මාස 60කින් අලුත් රටක් හදනවා කියලා. එතකොට දැන් ඒ කාලෙදී මහ බැංකු බැඳුම් කර වංචාව, ඊට පස්සේ ආණ්ඩුවේ අභ්‍යන්තර ගැටුම්, දින 52 ආණ්ඩු මාරුව, ඒ විතරක් නෙමෙයි පාස්කු ප්‍රහාරයත් අන්තිමට වෙලා තමයි නතර වුනේ. ඉතින් ඒකත් එක්ක සංසන්දනය කරලා බලනකොට මේ ආණ්ඩුවේ යම්කිසි සාධනීය භාවයක් තියෙනවා. මොකද තියෙන්නේ ආණ්ඩු සාධනීය? මොකක්ද කළා නෑනේ. දැන් මම උදාහරණයක් ගන්නම්කෝ. දැන් බලශක්ති ක්ෂේත්‍රයේ දැන් අපි මුලින්ම දින 100 ගමු. දින 100 වැඩසටහනේ 90%කට වඩා දේවල් සිද්ධ වෙනවා. දින 100 ඉතාමත්ම සාර්ථක ප්‍රෝග්‍රෑම් එකක්. හරි? ඒක කවුරුත් නැහැ කියන්න බෑ. ඊළඟට මගේ ක්ෂේත්‍රයේ මම බලශක්තිය ගැන ගන්න. කවුද සූර්ය බල සංග්‍රහය අඳුනලා දුන්නේ? අද මෙගාවොට් 1400ක් මේ රටේ ජාතික පද්ධතියේ සූර්ය විදුලි බලය තියෙනවා. අද මේ වෙනකොට ඉතාම අසාධාරණ විදියට ඒවැ මිල අඩු කළා සම්පූර්ණ සූර්ය බල සංග්‍රාමයේ මරා දාන්න මේ ආණ්ඩුව කටයුතු කළා තියෙනවා. හරි එතකොට එදා සූර්ය බල සංග්‍රාමය කියන ප්‍රතිපත්තිය අඳුනලා දීලා net metering, net accounting, net plus කියලා ක්‍රම තුනක් අඳුනලා දුන්නේ අපි. මම ඒකට නායකත්වය දුන්නේ. ඒක අඛණ්ඩව ආවා. මේ තරම් ප්‍රශ්න තියෙද්දි ගෝඨාභයගේ ආණ්ඩුව කාලෙත් ඒවා ක්‍රියාත්මක වුණා. ඊට පස්සේ අද වෙනකොට මෙගොඩ් 1400ක් නොරොච්චොල බලාගාරයේ ධාරිතාව මෙගොඩ් 900යි. කාටවත් බරක් වෙන්නේ නැතුව ආණ්ඩුව රුපියලක්වත් ඩොලර් එකක්වත් ණය වෙන්නේ නැතුව මිනිස්සුන්ගේ ශක්තිය මේ රටේ මධ්‍යම පාන්තිකයන්ගේ ශක්තියෙන් ජාතික පද්ධතියේ විදුලිය මෙගාවොට් 1400ක් එකතු කරලා තියෙන සූර්ය විදුලි බල. අපි නේ කරේ. ඔබ දන්න ඔබට මතක ඇති ඒ කාලේ ප්‍රශ්නයක් ආවා ගෝඨාභය රාජපක්ෂ කොළඹ තියෙන කුණු ඔක්කොම ගිහලා මීතර මුල්ලට එකතු කරා. කුණු කඳු කඩා වැටුණා. අහිංසක මිනිස්සු මැරුණා. රට ලැජ්ජ වුණා. අපි මොකද කරේ? අපි කෙරවල පිටියේ මේ කසල වලින් විදුලිය නිෂ්පාදනය කරන වේස්ට් ටු එනර්ජි බලාගාරයක් හැදුවා. විදුලි බලාගාර මෙගාවොට් 10. හරි? අද මේ බස්නාහිර පළාතේ සම්පූර්ණ කුණු ප්‍රමාණය පුච්චන්නේ එතන.
දැන් මම ජීවත් වෙන පානදුරේ බණ්ඩාරගම ප්‍රදේශ සභාවේ, පානදුර නගර සභාවේ, කොළඹ මහනගර සභාවේ මේ කසල සියල්ලම පුච්චන්නේ මේ කෙරවලපිටිය බලාගන්න. ඒකේ විදුලි උත්පාදනය කරන්නේ. කවුද කරේ? අපි. මේ රටේ දැන් සුළං විදුලිය පිළිබඳ විශාල උනන්දුවක් ඇති වෙලා තියෙනවානේ. ලෝක පරිමාණ ආයෝජකයෝ ලංකාව හොයාගෙන ඉනවනේ මේ සුළං විදුලියේ අවස්ථාවන් සොයාගෙන. ලංකාවේ මහා පරිමාණ ප්‍රධාන සුළං විදුලි බලාගාරය මන්නාරමේ මෙගෝට් 104 බලාගාරය 2016 අප්‍රේල් මාසේ 25 වෙනිදා මුල් කරලා තිබ්බේ. කවුද? අපි. හරි? ඉතින් අපි වැඩ කරපු මිනිස්සු. ඒ වගේම විදුලිය ලබා දීම දැන් මේ 75 අවුරුද්දක් මොකුත් වෙලා නැහැ කියලා කියනවනේ. පට්ට බොරුවක් නේ. විදුලිය තිබුණ දැන් ඔබගේ වයස මම දන්නේ නැහැ හරි කීයද කියන්නේ. නමුත් අපේ වයසට එනකොට හැමෝටම විදුලිය තිබුණේ නැහැ. බණ්ඩාරගම ජීවත් වෙච්ච මම පාඩම් කරේ චිමිනි ලාම්පුවේ. මම කොළඹ ආනන්දර ගිහිල්ලා ඉස්කෝලේ 7 පන්ති ඉඳන් තමයි මගේ ගෙදරට විදුලිය ආවේ. ඒතර ඒ කියන්නේ විදුලිය දුර්ලභයි. හැබැයි මේ රටේ අද 100%ක් විදුලිය තියෙනවා. ඒ 90 ගානක තිබිච්ච දුප්පත් මිනිසුන්ට නොතිබිච්ච විදුලිය ගෙවල් 2,62,000කට මූලික ගෙවීමකින්වත් තොරව සැමට විදුලිය ව්‍යාපෘති යටතේ අපි ලබා දුන්නා 2016 2017 කාලේ 100%ක් මහා වනාන්තර මැද තියෙන ගෙවල් කීපයක් අරෙන්න සෑම නිවසකටම විදුලිය දුන්නා. අතේ සල්ලි නැති මිනිස්සුන්ට ගිල බලහත්කාරයෙන් විදුලිය දුන්නා. හරි. එතකොට දීලා ඉවර කරා. ගෙවල් 2,62,000. කවුද කරේ? අපි. ඒ නිසා මේ වැඩ කරේ නැහැ කියන එක පට්ට බොරුවක්. මේ රට සහලින් ස්වයංපෝෂිත කරේ JVP ආණ්ඩුව නෙමෙයි. මේ රටේ මාර්ග පද්ධතිය ශක්තිමත් කරේ JVP ආණ්ඩුව නෙමෙයි. මේ රටේ විදුලිය දුන්නේ JVP ආණ්ඩුවක් නෙමෙයි. මේ රටේ නිදහස් අධ්‍යාපනය සුරක්ෂිත කරේ JVP ආණ්ඩුව නෙමෙයි. මේ රටේ නිදහස් සෞඛ්‍ය සුරක්ෂිත කරේ JVP ආණ්ඩුව නෙමෙයි. හරි ඔවුන් කරේ උද්ඝෝෂණ පැවැත්වීම පමණයි. නිසා මේ රටේ අද අපි යම් දෙයක් ලබාගෙන තියෙනවා නම් ඒ සඳහා ගෞරවය අපිට ලැබිය යුතුයි. ඒතර මෛත්‍රීපාල සිරිසේනගේ ද්‍රෝහිකම නිසා ඔහු කරපු කුමන්ත්‍රණයේ හින්දා රනිල් වික්‍රමසිංහව අගමැතිකමෙන් අයින් කරලා මේ අග්‍රාමාත්‍යවරයාට මේ මහින්ද රාජපක්ෂ පත් කරපු නිසා තමයි ජාතික ආරක්ෂාව පිළිබඳ ප්‍රශ්නේ මතුවුනේ. ඒක ඔය මේ බොහෝ දෙනෙක් කියනවා මේ ඒ ප්‍රහාරය සිද්ධ වෙන වෙලාවේ රංජිත් මද්දුම් බණ්ඩාර මේ පොලිස් සමිතිය කියලා. ඒක නෑ. රංජිත් මද්දුම් බණ්ඩාර මැතිතුමාගේ පොලිස් සමිතිකම කුමන්ත්‍රණයෙන් නැති වුණා. ඊට පස්සේ නැවත අග්‍රාමාත්‍ය ධූරයට රනිල් වික්‍රමසිංහ පත් කරාට නීතිය හා සාමය ඇමතිකම මේ මෛත්‍රීපාල සිරිසේනම තියාගත්තා. බෝම්බ පිපුරුනේ මෛත්‍රීපාල සිරිසේනගේ ඔහු නීතිය සාමය පිළිබඳ බලය දරන කාලේ. එතකොට ඒ වගේම ඒ කුමන්ත්‍රණ එළිදරව් කරන්න බෝම්බ පිපිරීමට කලින් තොරතුරු ලබා දුන්නේ කබිර් හෂිම් මැතිතුමා සහ ඔහුගේ කාර්ය මණ්ඩලය ඔහුට ඒ තොරතුරු පෞද්ගලිකව දැනගෙන ඔහු තමයි අර මේ ලැක්ටෝවත්තේ මේ මෙට්‍රික් ටොන් එකක් කිලෝ 1000ක් මෙට්‍රික් ටොන් එකක් විතර මේ පුපුරන ද්‍රව්‍ය හොයාගන්න ඔත්තුව දුන්නේ මේ කබිර් හෂිම් මැතිතුමාගේ කාර්ය මණ්ඩලයේ හිටපු මේ ලේකම්වරයෙක්. ඔහුට පස්සේ වෙඩි තිබ්බා. ඔහු යන්තම් ජීවිතේ බේරගත්තා. එතකොට ඒ වගේ කැපවීම කරපු මිනිස්සු අපි මෛත්‍රීපාල සිරිසේනගේ තිබුණු දුෂ්ටකම සහ ආත්මාර්ථකම නිසා තමයි අපිට මේ පාලන බලය අහිමි වුණේ. පාලන බලය අහිමි වුණේ අතොෂෙම මේ බොම්බ ප්‍රහාර නිසා නැත්නම් අපි දිනනවා. ඒ වගේම මේ මහ බැංකු බැඳුම් කරේ පිළිබඳ කාරණය ඒක සම්පූර්ණයෙන්ම රනිල් වික්‍රමසිංහගේ නොසලකීම නිසා සිද්ධ වෙච්ච දෙයක්. ඔහු මේ රටේ දූෂණය හා සම්බන්ධ පුද්ගලයෙක්ගේ මාමණ්ඩිය මහ බැංකුව අධිපති කරා. ඊපස්සේ මාමණ්ඩිය බෑන දෙන්න එකතු වෙලා බරපතල දූෂණයක් කළා. එතකොට ඒ පිළිබඳව වික්‍රමසිංහ මහත්තයා වගකීම් බාර ගන්නවා. එතකොට නමුත් 100%ක් අපි හොඳයි කියලා කියනවා නෙමෙයි. හැබැයි අපි දැන් වැඩ කරා, ශක්තිමත් වැඩ කරා. අදත් අපිට මේ ඇවිල්ලා අවුරුදු ගානකට පස්සේ කියන්න පුළුවන් දෙයක් අපි කළා තියෙනවා. දැන් අනුර කුමාර දිසානායක ඒවේ අග කෙරවල්නේ කතා කරා. මේ රටේ බලයට පත්වෙච්ච ආණ්ඩු බොහොමයක් පරාජයට පත් වුනහම ඒ පරාජයේ වගකීම යම්කිසි පුද්ගලයෝ කිහිප දෙනෙක් අත පවරනවා. විශේෂයෙන්ම 2010 මහින්ද රාජපක්ෂ මහත්මයාගේ ආණ්ඩුව පරාජයට පත් වුනහම මේකේ වගකීම බැසිල් රාජපක්ෂ තමයි මේ ආණ්ඩුව මේ විදිහට පරාජය වෙන්න හේතුුනේ කියලා. මොකද ඒවකට මහලේකම් විදිහට හිටපු මෛත්‍රීපාල සිරිසේන මහත්මයාත් එළියට ඇවිල්ලා පොදු අපේක්ෂකයා විදිහට මැතිවරණයට ඉදිරිපත් වුණේ මේ බැසිල් රාජපක්ෂ මහත්මයාගේ ක්‍රියාකලාපයන් හින්දා කියලා මාධ්‍ය වාර්තා වෙලා තියෙනවා. එතකොට දැන් සමගි ජනබලවේග ආණ්ඩුවක් යටතේ අනාගතයේදී මේ ඊළඟ බැසිල් රාජපක්ෂ භූමිකාව නිරූපණය කරන්නේ මේ ලක්ෂ්මන් පොන්සේකද? ලක්ෂ්මන් පොන්සේක මහත්මයා අපේ කෘත්‍යාධිකාරී මණ්ඩල සමාජිකයෙක්. දීර්ඝ කාලයක් එක්සත් ජාතික පක්ෂය සමගත් ඉන්පස්සේ සමගි ජනබලවේගයත් එක්ක වැඩ කරන අපේ හිතවත් හොඳ උගත් දක්ෂ ව්‍යාපාරික මහත්මයෙක්. අපේ සයිත් ප්‍රේමදාස මහත්මයාගේ බොහොම කිට්ටු දීර්ඝ කාලීන මිත්‍රයෙක්.
ලක්ෂණ පොන්සේක මහත්තයා විශාල සේවයක් අපේ පක්ෂයට කළා තියෙනවා. ඔහු කිසිම විදිහකට මේ රටේ දූෂණයට සම්බන්ධ කෙනෙක් නෙවෙයි. ලක්ෂණ පොන්සේක මහත්මයාට එවැනි චෝදනාවක්වත් නැහැ. ඒ වගේම ඔහු සෑම විටම සජිත් ප්‍රේමදාසතුමාගේ ආරක්ෂාව සහ ඔහුගේ ජයග්‍රහණය වෙනුවෙන් පූර්ණ කාලීනව කැප වෙලා වැඩ කළා තියෙනවා. අලුකම. හරි. එතකොට ඔහු පක්ෂයේ දේශපාලන තීරණ ගැනීමේ කිසි දෙයකට සම්බන්ධ වෙන්නේ නැහැ. සම්බන්ධ වීමට ඔහුට මම හිතන්නේ එහෙම උවමනාවකුත් නැහැ. ඔහු පෞද්ගලිකව සජිත් ප්‍රේමදාසතුමාට හිතවත් කෙනෙක්. ඔහු සාමාන්‍ය කෘත්‍යාධිකාරී මණ්ඩල සමාජිකයන් ඉන්නවා අපිට 90ක විතර ප්‍රමාණයක්. ඒ 90න් එක්කෙනෙක්. එතනින් එහාට ඔහුට දේශපාලන බලයක් නැහැ. ඔබතුමා දක්ෂ නීතිඥවරයෙක් අපරාධ නීතිය සම්බන්ධයෙන්. ඇයි ඔබතුමා දේශපාලනය වගේ විෂයක් තෝරගත්තේ පොලිටික්ස් වගේ කරන්න? දේශපාලන විෂයක් කියන මම ඉතින් පොඩි කාලේ ඉඳලම දේශපාලන සම්බන්ධයි. ඒ කියන්නේ දැන් උදාහරණ මගේ ඉතිහාසය මම කිව්වොත් ඔබට තේරෙයි. මම ගමේ යවුණ සමාජ සභාපති. යවුණ සමාජ ප්‍රාදේශීය බල මණ්ඩලයේ සභාපති. කළුතර දිස්ත්‍රික්කයේ යවුණ සමාජ සම්මේලනයේ ජාතික මණ්ඩල නියෝජිතයා. බණ්ඩාරගම ගමේ ග්‍රාමෝදය මණ්ඩලයේ සමාජිකයෙක්. බණ්ඩාරගම ක්‍රීඩා සමාජයේ පිහිටවල ක්‍රීඩා සමාජයේ මුලින් උපසභාපති පස්සේ සභාපති අවුරුදු 6ක්. ඊට පස්සේ මම නීති විද්‍යාලයට යනවා. නීති විද්‍යාලයේ ආදර්ශ පාර්ලිමේන්තුවේ කතානායක මම. නීති විද්‍යාලයේ ප්‍රගති පින කියන දේශපාලන කණ්ඩායමේ නායකත්වය දුන්නේ මම. ඔය සාලිපිරිස් මහත්මයා, ගාමිණී වනසේකර මහත්මයා, කීර්ති උඩවත් මහත්මයා, නන්දමුරුත්තුටුගේ මහත්මයා, ජනරන්ජන මහත්මයා වැනි ෆයිස මුස්තාෆා මහත්මයා එවැනි අය අපි නීති විද්‍යාලයේ සමකාලීන දේශපාලනය කරා. ඊට පස්සේ මම වෘත්තියට ආවට පස්සේ මම කාලයක් කියන්නේ වෘත්තිය මට වැදගත්. මගේ ආර්ථික ශක්තිය වර්ධනය කරගැනීම වැදගත් නිසා මම කාලයක් අවුරුදු 20ක් විතර නීතිඥ වෘත්තියේ ඉඳලා නීතිඥ වෘත්තියේ ඉහළම මට්ටමට ආවට පස්සේ තමයි මම පක්ෂීය ප්‍රතිපත්ති ප්‍රකාශන සම්පාදනයට 2005 සම්බන්ධ වෙනවා. ඊට පස්සේ එතෙන්දි මට ආසාවක් ඇති වෙනවා මේ ප්‍රධාන ක්‍රියාකාරකම් වලට එකතු වෙන්න. ඉන් පස්සේ බණ්ඩාරගම ආසනයේ ආසන කළමනාකරු මම 2005 ජනාධිපතිවරණේ 2008 ආසන සංවිධායක 2009 පළාත් සභාවේ දිස්ත්‍රික්කයේ පළවෙනිය 2010 පාර්ලිමේන්තුවට තෙරීපත් වෙනවා. ඉතින් ඔබට පේනවා ඇති ක්‍රමානුකූලව ආපු ගමනක් මේ කියන්නේ හදිස්සියේ දේශපාලනය ගැන උනන්දු වෙලා එහෙම එකක් නෙමෙයි. ඒ වගේම මම විශ්වවිද්‍යාලයේ ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ මම 86 A level කරේ JVP එකට පින් සිද්ධ වෙන්න කැම්පස් වහපු නිසා 90 මැයි මාසේ පටන් ගත්තේ මේ BSc Physical Science program එක. 90 සහ 91 අවුරුදු දෙකේම මම පීඨ මණ්ඩල නියෝජිතයා මේ ව්‍යවහාරික විද්‍යා පීඨයේ. මේ ඉතින් ඔබට පේනවා ඇති මම හැමතැනම මේ නීති විද්‍යාලයේ, විශ්වවිද්‍යාලයේ, ගමේ, ක්‍රීඩා සමාජයේ, යෞවන සමාජයේ මේ යම් සමාජ කටයුතු වල නිරත වෙච්ච කෙනෙක්. පාර්ලිමේන්තුවට එන්න ඕනේ කියන අදහස මට ආවේ 2005ට පස්සේ. ඉතින් මම ඒක ඉෂ්ට කරගත්තා මේ තුන්වෙනි වතාව. ඒ නිසා අහම්බෙන් නෙමෙයි ඒකට පුහුණු වීමක් එක්ක ආපු කෙනෙක්. දේශපාලනය කරනකොට යම්කිසි හිත් රිදීම් තියෙනවා. එතකොට පසුතැවීමක් නැද්ද දේශපාලනයේ තෝරගත් එක ගැන? නෑ පසුතැවීමක් නෑ. මම හිතනවා මගේ යුතුයකම කරලා තියෙනවා කියලා. මේ රටේ පුනර්ජනනීය බල ශක්තිය පිළිබඳ අද සූර්ය බල සංග්‍රාමය හරහා මේ රටේ මෙගෝට් 1400ක් අපේ ජාතික පද්ධතියට එකතු වෙලා තියෙනවා. දැන් පද්ධතියට දරා ගන්න බැරි තරම් සූර්ය බලය තියෙනවා කියන්නේ. ඒක වෙන කතාවක්. මම එකඟ වෙන්නේ නැහැ. පද්ධතියේ තියෙන දුර්ලභකම් පද්ධතිය දිනු කිරීමට ආයෝජන නොකරපු නිසා තමයි මේ අර්බුදය මේ මොහොතේ ඇති වෙලා තියෙන්නේ. මේ රටේ පුනර්ජනනීය බල ශක්තිය මෙහෙවන්න මම විශාල වැඩවලුවක් කළා තියෙනවා. ඒ වගේම මම තොරතුරු තාක්ෂණය සම්බන්ධව සයිබර් සිකියුරිටි ලෝ, ඒ වගේම ඩේටා ප්‍රොටෙක්ෂන් ලෝ සම්බන්ධව මම ඒ පුරෝගාමීව ඒවා කෙටුම්පත් කරන්න සම්බන්ධ වුණා. ඒ වගේම පාර්ලිමේන්තුවේ අද තියෙන බොහොමයක් ප්‍රගතිශීලී මේ කාර්යපටිපාටි අද අන්තර්ගත වෙලා තියෙන ස්ථාවර නියෝග කෙටුම්පත් කරේ ඒ කමිටුවේ සමාජිකයෙක් මම. ඒ වගේම පාර්ලිමේන්තුවේ ආචාර ධර්ම සංග්‍රහය කෙටුම්පත් කරපු සමාජිකයෙක් මම විතරක් නෙමෙයි. ඒක පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කළ සම්මත කරගත්තෙත් මගේ යෝජනාවක් විදිහට. එතකොට ඒ වගේ මේ රටේ ප්‍රගමණය වෙනුවෙන් පෞද්ගලිකව මම ලොකු සේවයක් කළා තියෙනවා. මට ආණ්ඩු බලයේ ඉන්න පුළුවන් වෙලා තියෙන අවුරුදු 4මාරයි. නමුත් අදත් මම විපක්ෂ මන්ත්‍රීවරයෙක් හැටියට ඒ රාජකාරී කරනවා. අදත් ආණ්ඩුවේ ව්‍යවස්ථා සභාවේ සමාජිකයෙක් වශයෙන් විපක්ෂයේ නායකතුමා විසින් මාව පත් කළා තියෙනවා. ඒක ලොකු වගකීමක්. ඒ නිසා මම විශ්වාස කරනවා මම මගේ යුතුයකම් ඉටු කරලා තියෙනවා. ඒ වගේම මට තව ඉදිරියට යුතුයකම් ඉටු කරන්න තියෙනවා. කිසිම පසුතැවීමක් නැහැ. අභියෝගාත්මක දෙයක්. අනික අතට ඉතින් අභියෝග තමයි අපි ජීවත් කරන්නේ. නැත්තම් ජීවත් වෙන්න හේතුවක් නැහැනේ. හැමදාම අභියෝග ඕනේ. අවසාන වශයෙන් මම ඔබතුමාගෙන් අහන්නේ ඔබතුමා දේශපාලන ක්ෂේත්‍රයේ බොහෝ අත්දැකීම් තියෙන කෙනෙක්. ඒ වගේම අමාත්‍ය ධූර දරපු කෙනෙක්. ඒ වගේම නීතිඥයෙක්.
ඔබතුමා මොකක්ද හිතන්නේ මේ රට මොන විදිහට ප්‍රතිසංස්කරණද බලාපොරොත්තු වෙන්නේ මේ රට තියෙන තැනින් ඉස්සරහට ගේන්න මොන විදිහේ ප්‍රතිසංස්කරණද මේ රටට අවශ්‍ය වෙන්නේ ඔබතුමාගේ මතය? පළවෙනි දේ තමයි සම්පූර්ණ මේ රාජ්‍ය පද්ධතිය සහ පෞද්ගලිකාංශය ඒකාබද්ධ කරලා ඩිජිටල් කරණය සම්පූර්ණයෙන් සිද්ධ වෙන්න ඕන. මේ රටේ බදුකරණය ස්වේච්ඡාවෙන් කරන බදුකරණය වෙනුවට ඔටෝමේටඩ් සිස්ටම් එකක්. ඒ කියන්නේ සියලුම දෙනා හම්බ කරන ප්‍රමාණයට බදු ගෙවන හැම කෙනාම. ඒ කියන්නේ එක්කෙනෙක් ගෙවන්න අනිත් එක නොගයන නෙමෙයි. මග හරින්න නෙමෙයි. සියලු දෙනාම හම්බ කරන ප්‍රමාණයට බදු ගෙවන ක්‍රමයක් මේ රටේ ස්ථාපනය වෙන්න ඕන. එහෙම කරන්න පුළුවන් ඩිජිටල් තාක්ෂණය හරහා පමණයි. ලෝක වෙනත් රටවල කරලා තියෙනවා. මම ඒව අධ්‍යයනය කරලා තියෙනවා. ඒ නිසා මේ රටේ ඩිජිටල් කරණය අපි කරොත් පුරවැසියාට හොඳ සේවයක් ලැබෙනවා. ඒ වගේම බදු අය කර ගැනීම කාර්යක්ෂමව සිද්ධ කරන්න පුළුවන්. ඒ සමස්ත රාජ්‍ය තන්ත්‍රයත් එහා සමග බැඳුණු පෞද්ගලික අංශයත් විධිමත් වෙනවා. ඒ වගේම බල ශක්තිය සඳහා උපරිම ප්‍රමාණයෙන් සූර්ය බලය සහ සුළං බලය එකතු කරන්න ඕනේ. ඒ වගේම අපිට ප්‍රමාණයටත් වඩා වැඩියෙන් සූර්ය බලයත් සුළං බලයත් තියෙනවා. දැන් මේ කලින් මීට අවුරුදු ගානකට කලින් කවුරුත් හිතුවේ නෑනේ ග්‍රිඩ් එකට සුවලා වැඩි කියලා. ඒ කතාව කිව්වේ නෑනේ. දැන් ඒ කතාව කියාගෙන ඉන්නේ. තාම පුළුවන් මේ කියන කතාව ඇත්ත නෙමෙයි. නමුත් ඒක යම් සීමාවක් තියෙනවා. ඒතර අපිට තියෙන මේ සූර්ය බලය සහ සුළං බලයත් එක්ක අපිට පුළුවන් ග්‍රීන් හයිඩ්‍රජන් හදන්න. ඒ කියන්නේ අද ලෝකේ ඉස්සරහට මේ ෆොසිල් ඉන්ධන වෙනුවට ඊළඟ දශක කිහිපය තුළ වර්ධනය වෙන්නේ හයිඩ්‍රජන්. ඒතර අපිට අපේ තියෙන සුළං විදුලි බලයයි සූර්ය විදුලි බලයයි පාවිච්චි කරලා ග්‍රීන් හයිඩ්‍රජන් හදලා ලංකාවේ බල ශක්තිය අවශ්‍යතාවයන් හයිඩ්‍රජන් හරහා ඉෂ්ට කරගන්න අපිට පුළුවන් වෙන්න ඕනේ. එහෙම වෙන්න සුදුසුම තැනක අපි ඉන්නවා. එහෙම වෙච්ච දවසට යුරෝපයට වඩා අපි පොහොසත් වෙනවා. මොකද යුරෝපයට නැති දෙයක් අපිට තියෙනවා. ඒ පුනර්ජනනීය බල ශක්තිය සෝල සහ වින්ඩ්. ඔබතුමාට බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා අද අපේ වැඩසටහනට සම්බන්ධ වීම පිළිබඳව. තවත් දේශපාලන සාකච්ඡාවකින් අපි හමු වෙමු. ආයිබෝවන්.